Amila bro YouTube channel එකට අදත් යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් අද දවසේදී මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපි ට්‍රේඩින් කරද්දී ඉතාමත්ම වැදගත්ම දෙයක් ගැන. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න මම කියන්නම් මොකක්ද ඒ කියලා. ඊට කලින් මම ඔයාලට කියන්න කැමතියි. ඉතින් මගේ නම සහ ෆොටෝ එක භාවිතා කරමින් විවිධ සමාජ මාධ්‍ය ඔස්සේ ගෲප් සාදා ගනිමින් මුදල් වංචා කරන හොරුන්ගෙන් ප්‍රවේශම් වන්න මා කිසිදු අවස්ථාවක ක්‍රිප්ටෝ සම්බන්ධ ව්‍යාපාර විශේෂයෙන් පිරමීඩ මුදල් ලබා ගැනීම සිදු කරන්නේ නැහැ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ FVG. එහෙම නැත්නම් අපි ට්‍රේඩින් කරද්දී ඉතාමත් වැදගත් දෙයක් fair value gap කියන එක. ඉතින් SMC ට්‍රේඩින් කරද්දී ස්මාර්ට් මනි concept අනුව අපි ට්‍රේඩින් කරනකොට ඉතාමත්ම වැදගත් දෙයක් තමයි මේ fair value gap කියන්නේ. ඉතින් ඕගලන්ට මම කලින් වීඩියෝ එකක් අරගෙන ආවා Fibonacci tool එක ගැන. right එතකොට Fibonacci tool එක ගැන මම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒක ගොඩක් අය බලලා හොඳ කමෙන්ට්ස් දාලා තිබ්බා. ඉතින් ඒ වගේම වැදගත් එකක් තමයි මේ fair value gap කියන්නේ. ඉතින් අපි බලමුද මොකද්ද මේ fair value gap එකක් කියන්නේ කියලා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ කොළ පාටින් තියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේක bullish. හරි? bullish candle type එකක් තමයි මේ තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන රතු පාටින් තියෙන්නේ bearish. එහෙම නැත්නම් sell පැත්තට මේ කොළ පාටින් තියන්නේ buy පැත්තට. ඉතින් හොඳට බලන්නකො මෙතන මේ පළවෙනි candle එක මම මේ mouse point එක තියන් ඉන්න තැන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පොඩි body එකක් එක්ක පොඩි doji දෙකක් මේක දෙපැත්තේ හැදිලා තියෙනවා. ඒ වගේම ඔයාට මැද්දෙන් බලා ගන්න පුළුවන් ලොකු body එකක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඊට අමතරව ඊට උඩින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තව චූටි body එකක් තියෙනවා. ඒකේ ඒ candle එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පොඩි dojis දෙකකුත් එතන අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒතකොට ඔයාලට පේනවද මෙතන ඊතල දෙකක් මෙහෙම ගහලා තියෙනවා. මේ උඩට ඊතලයක් සහ යටට ඊතලයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ගහලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන අපි කොටුවක් ගහලා තියෙනවා. මම මේ කතා කරන්නේ මේ කොළ පාට candles ගැන. තාම රතු පාටයක් ගැන කතා කරේ නැහැ. එතකොට මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පහලින් තියෙන doji එක බලන්නකෝ. මේ doji එක සහ මේ යට තියෙන මෙන්න මේ පළවෙනි එක මම කතා කරපු ඒ doji එක අතර තියෙන එකට අපි කියනවා fair value gap එකක් කියලා. එහෙම නැත්නම් FVG එකක් කියලා අපි කියනවා. එතකොට මෙතනදී අපි සාරාංශයක් විදිහට ගත්තොත් එහෙම candles 3යි තියෙන්නේ. මේ candles 3 මැද candle එක හැර දෙපැත්තෙන් තියෙන candle දෙක. අපි මේක 1 2 3 කියලා ගත්තොත් මේ පළවෙනි එක පල්ලෙහා තියෙන එක මැද දෙවෙනි එක සහ 3 ගත්තොත් මේ 1 3 අතර මැද තියෙන එක සම්බන්ධ කරලා මෙතන තියෙන doji එක සහ මේ උඩ තියෙන doji එක සහ මෙන්න මෙතන පළවෙනි doji එක සම්බන්ධ කරලා අපි කොටුවක් ගහනවා. මේ කොටුව අතර සීමාව අපි කියනවා fair value gap එකක් කියලා. එතකොට මේක අපි ගත්තොත් එහෙම මේ රතු පාට candle එක පැත්තට sell side එකට තියෙන එකක් අපි තෝරගන්නේ ඒ විදිහම තමයි. අපි මුලින්ම මේකට 1 කියමු. මේක අපි 2 කියමු. මේක 3 කියමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි එකේ doji එක සහ මේ තුන්වෙනි එකේ doji එක අතර කොටුවක් ගන්නවා. ඒකට අපි කියනවා fair value gap එකක් කියලා. ඉතින් මේක ඔයාලට තේරුම් නැත්නම් මම ඔයාලට තේරෙන විදිහට මේක live market එකේ ඔයගලන්ට පෙන්නන්න. right අපි යමුකෝ BTC USDT වලට. හරි BTC USDT වලට අපි යනවා. right මම මේක පොඩ්ඩක් වෙලා යන නිසා මම ඔයගලන්ට මේක මේ ගහගෙන පෙන්නුව කලින්ම ගහගෙන තියාගත්තා. පෙන්නුවේ නැහැ තාම දැන් පෙන්වන්න හදන ගහගෙන තියාගත්තා. දැන් ඔයගොල්ලෝ මෙතන බලන්නකෝ මම මේක ඔයගලන්ට ඇඳලා පෙන්වන්නම් මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට මේක තේරෙයි කොහොමද වෙන්නේ කියලා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන මම කොටුව ගහලා තියෙන විදිය. right මම මේක රවුන්ඩ් කරන්නම්. right මේකේ තියෙන පළවෙනි කැන්ඩල් එක. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේ තියෙන දෙවෙනි කැන්ඩල් එක. මේ ලොකුවට තියෙන දෙවෙනි කැන්ඩල් එක. ඊට පස්සේ මෙන්න රතු පාටින් තියෙනවා තුන්වෙනි කැන්ඩල් එක. මේක රතු වෙන්නත් පුළුවන්. කොළ වෙන්නත් පුළුවන්. ඒක ගණන් ගන්න එපා. එතකොට මේක 1 මේක 2 එතකොට මෙන්න තියෙනවා 3. දැන් අපි මේක bullish නේ කතා කරන්නේ. bullish කියන්නේ long මේ කොළ පාට උඩට යන්න තියෙන candle එකක් ගැන fair value gap එක ගැන තමයි මේ කතා කරන්නේ. එතකොට මෙතන 1 තියෙනවා මෙන්න තියෙනවා 1 මෙන්න තියෙනවා දෙවෙනි candle එක මෙන්න තියෙනවා තුන්වෙනි candle එක. එතකොට මෙතනදී බලන්නකො මෙන්න මේ සිද්ධිය. මම දැන් මේ ටික අයින් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒකට ගන්නම් මෙන්න මේක කොකොකෝ right horizontal line එක. දැන් මේ බලන්න මේ පළවෙනි එකේ ඔයගලන්ට පේනවා මෙන්න මෙතන පොඩි doji එකක් තියෙනවා නේද? දැන් ඔයගොල්ලෝ බලන්නකෝ මේ තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා doji එකක් තියෙනවා. මේ doji එක ගාවින් තමයි මම මෙතන කොටුව පටන් අරන් තියෙන්නේ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්
මම කොටුව පටන්ගෙන රයිට් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් තුන්වෙනි එක දෙවෙනි එක අපි හරිනවා තුන්වෙනි එකේ ඩොජ් එක අවසන් වෙලා තියෙන මෙන්න මෙතන එන්න එතන තමයි අවසානය. එතකොට මේක හරහා තමයි මම මේ කොටුව ඇඳලා තියෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ රතු පාට ඇඳලා තියෙන කොටුව. එතකොට අපි දැන් දැනගත්තනේ මොකක්ද දැනගත්තේ? fair value gap එකක් ඇඳගන්නේ කොහොමද කියලා අපි දැනගත්තා. එතකොට මේ fair value gap එක එහෙම නැත්නම් මේ FVG එක smart money concept එකට වැදගත් වෙන්නේ මෙන්න මේ හේතුව නිසා. ඕගලන්ට පේනවද මේ ගහගත්ත fair value gap එක. එහෙම නැත්නම් මෙතන අපි කියනවා මම කලින් වගේ FVG එකේ මේ කොටුව තමයි FVG කියන්නේ. right මෙන්න මේ කොටුව. එතකොට මේ කොටුවේ හරි මැද්ද අපි මාක් කරගන්න ඕනේ. එතකොට මේ කොටුවේ හරි මැද්ද තමයි ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ කහ පාටින් තියෙන්නේ. එතකොට smart money concept වලදී trading කරද්දී ගන්න ස්ට්‍රැටජි එක තමයි මේකේ මැද්දට මාකට් එක එන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ මාකට් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. තුන්වෙනි එක අපි ගත්තොත් මෙන්න මේකෙදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ කැන්ඩල් එක මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මෙතනින් මාකට් එක ක්ලෝස් වෙලා මෙතනින් උඩට ගිහිල්ලා තිනවා. රයිට්. එතකොට අපිට හොඳ chance එකක් තියෙනවා නේද? අපිට මෙන්න මේ හරියදීම ගන්න ඕනේ කියලා නියමයක් නැහැ. ඔයාට මෙන්න මෙතනදී වුණත් ඒක ගන්න පුළුවන් ට්‍රේඩ් එක. මේ කැන්ඩල් එක ක්ලෝස් වෙච්ච තැනින්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මාකට් එක ඔන්න ඔය විදිහට මෙන්න මෙතනින් බවුන්ස් වෙන්න පුළුවන් උඩට මාකට් එක. දැන් ඔයගොල්ලන්ට මතකයිනේ මම දැන් කිව්පතේ මම ආයිත් කියනවා FVG එකක් එහෙම නැත්නම් fair value gap එකක් අපි කොටුව ගහගෙන ඒකේ මැද්දට මාකට් එක ඇවිල්ලා තමයි බවුන්ස් බෑක් එකක් යන්නේ. නමුත් මෙතනදී බවුන්ස් බෑක් එකටත් වඩා පල්ලෙහාට මාකට් එක ඇවිල්ලා තියෙනවා. මේ පල්ලෙහාට හෝ මෙතනින් බවුන්ස් වෙන්න පුළුවන් උඩට. ඒක තමයි මෙතනදී කියන්නේ. රයිට්? පල්ලෙහාට හෝ එහෙම නැත්නම් මෙන්න මෙතනට මාකට් එක ඇවිල්ලා බවුන්ස් වෙන්න පුළුවන් කියන එක තමයි මෙතනදී කියන්නේ. අපි තව එකක් බලමු. මොකද මේක රියල් මාකට් එකේ අපි බැලුවොත් තමයි අපිට මේකේ අයිඩියා එකක් ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. දැන් මෙතන බලන්නකෝ. මෙන්න මෙතන. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම ඒක පෙන්නන්නම්. මෙන්න තියෙනවා පළවෙනි කැන්ඩල් එක. හරි. මෙන්න තියෙනවා දෙවෙනි කැන්ඩල් එක. මෙන්න තියෙනවා තුන්වෙනි කැන්ඩල් එක. ඉතින් මෙතනත් fair value gap එකක් තියෙනවා. බලන්නකෝ fair value gap එක කොහොමද ඇවිල්ලා තින්නේ කියලා. හරි. මෙන්න මේ පළවෙනි එකෙන් මෙතන මාකට් එක ඔන්න ඔතෙන්ට ඇවිල්ලා තිනවා පළවෙනි කැන්ඩල් එකේ. ඊට පස්සේ දෙවෙනි කැන්ඩල් එක ගාලා තුන්වෙනි කැන්ඩල් එකේ මාකට් එක කොතනටද ඇවිල්ලා පොඩි ඩොජ් එකකින් අවසන් වෙලා තිනවා මෙන්න මෙතන. එතකොට පැහැදිලිවම මෙන්න මෙතන fair value gap එකක් තියෙනවා. ඒක තමයි මේ කොටුවෙන් ගහලා තියෙන්නේ. ඒතකොට අපේ නියමය මොකද්ද? fair value gap එකක් මෙතන තියෙනවා නම් ඒකේ හරි මැද්දට අපි මේ විදිහට ඉරක් ගහ ගන්නවා. දැන් බලන්නකෝ මාකට් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මාකට් එක ඔන්න උඩට ගිහිල්ලා ඔයාලට පේනවා මෙන්න මෙතන මාකට් එක නැවත ඇවිල්ලා උඩට බවුන්ස් එකක් ගිහිල්ලා තියෙනවා. රයිට්. ඉතින් මෙන්න මේකයි FVG වල තියෙන රහස. fair value gap එක තියෙන රහස. ඉතින් මේක ගොඩක් අය කියලා දීලා නැහැ මං හිතන්නේ. මගේ channel එක සහ අද කියලා දෙන මේ දේ සහ තවත් channel දෙක තුනක විතරයි මං දකින්න විදිහට ලංකාවේ තියෙන්නේ. ඉතින් බලන්න මේ smart money concept එකට අනුව තමයි මෙතන මේ SMC වලට අනුව තමයි දැන් ගොඩක් අය ට්‍රේඩ් කරන්නේ. ඒක මම අර Fibonacci tool එක ගැන කතා කරද්දී ඔයගලන්ට කියලා දීලා තියෙනවා. හරිද? එතකොට දැන් මං කියලා දුන්නා ඔන්න දෙවෙනි එක. දැන් මේ තුන්වෙනි එකෙත් බලන්නකෝ. උදාහරණය. මම මේ උදාහරණ දිදී ඔයගලන්ට කියන්න ඔයගලන්ට ප්‍රැක්ටිස් වෙන්න ඕනේ හින්දා. දැන් බලන්න මෙතනදී මෙන්න තියෙනවා පළවෙනි කැන්ඩල් එක. හරි. මෙන්න තියෙනවා දෙවෙනි කැන්ඩල් එක. මෙන්න තියෙනවා තුන්වෙනි කැන්ඩල් එක. ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. එතකොට මෙතන මොකක්ද වෙලා තියෙන්නේ? මෙන්න පළවෙනි කැන්ඩල් එකේ ඩොජ් එක ගාවින් කොටුව අපි ගහගෙන මේම උස්සලා කොටුව ගැහුවොත් මෙන්න මෙතනින් තමයි ඊළඟ එක අවසන් වෙලා තියෙන්නේ. ඔන්න ඔතනදී. එතකොට මොකද්ද මැදට ගැහුවා ලයින් එක බලන්න මොකක්ද වෙලා තියෙන්නේ කියලා මාකට් එක මෙන්න මෙහෙම ඩවුන් වෙලා ඔයාලට පේනවා මේ විදිහට අප් එකක් ගිහිල්ලා තිනවා බවුන්ස් වෙලා ඒ කියන්නේ fair value gap එකක් ගාවට ඇවිල්ලා මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. right. ඉතින් මේ වගේ තැන් ඕගොල්ලන්ට උනත් බලා ගන්න පුළුවන් ට්‍රේඩින් view එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් අපි තව පොඩ්ඩක් ගිහිල්ලා බලමු මෙතනට තව fair value gap එකක්. දැන් fair value gap එකක් අපිට මේ හොයාගන්න හරි ලේසි. දැන් මෙතනත් fair value gap එකක් තියෙනවා. කොතනද? මම ඒක ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒක තමයි මේක ඉගෙන ගත්තොත් ඔයාට ඇහැට නිකම්ම යනවා. දැන් මම මේ බලන්න මෙන්න මෙතන fair value gap එකක් තියෙනවානේ. ඔන්න ඔය පොඩි සීමාව. බලන්න මෙතන fair value gap එකක් තියෙනවා. හැබැයි මේක දැන් මම මේ දාලා තියෙන 1 hour candle chart එකේ. හරිද? එතකොට මේක කොයි වෙලේ මාකට් එක මෙතනට එයිද කියලා අපිට කියන්න බෑ. නමුත් කොයිම වෙලාවෙදී හරි මේක එනවා. හරි? ඒක තමයි කියන්නේ මේක කොයිම වෙලාවෙදී හරි එනවා. දැන් අපි බලමුකෝ මේක අපි පොඩ්ඩක් මෙහෙම ඇදලා බැලුවොත් දිගට මේ බලන්නකෝ මාකට් එක ඇවිල්ලා තියෙනවා. දැන් මේ fair value gap එක මෙතනදී එයා ෆිල් කරලා තිනවා. මේ බලන්න මාකට් එක. ඔයාලට පෙන්නුවොත් කොහොමද ඒක ඇවිල්ලා තියෙන්නේ කියලා.
මේ බලන්නකො මාකට් එක ගිහිලා තිනේ මේ විදිහට කොන්සොලිඩේට් වෙලා තිනවා මේ හරියේ. ඔහොමම ගිහලා ඔන්න මාකට් එක මේ මෙතනට ඇවිල්ලා තිනවා. ඉතින් උත් පල්ලෙහාට මාකට් එක ගිහිලා තිනවා. ඉතින් මේ විදිහට ගොඩක් අපිට ගන්න පුළුවන්. දැන් අපි මේ බැලුවේ බයි පැත්තට නේද? අපි දැන් බලමුද සෙල් පැත්තට. නැත්නම් බෙරිෂ් පැත්තට තියෙන ෆෙයා වැලියු ගැප් එකක් බලමු. හරි? රයිට්. අපි මෙහෙම පල්ලෙහාට රයිට් මෙන්න මෙතන තියෙනවා. බලන්නකො මෙතන මොකක්ද වෙලා තින්නේ කියලා. මෙතනක් තියෙන්නේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න තියෙනවා පළවෙනි කැන්ඩල් එක. මෙන්න තියෙනවා දෙවෙනි කැන්ඩල් එක. මෙන්න තියෙනවා කොළ පාටින් තුන්වෙනි කැන්ඩල් එක. ඒතර අපි මොකද්ද කරන්නේ? ඔයාලට පේනවා මෙන්න මෙතනින් තමයි අවසන් වෙලා තින්නේ. ඒ වගේම මෙන්න මෙතනින් තමයි ඊළඟ එක අවසන් වෙලා තින්නේ. මෙන්න තියෙනවා FVG එක. මේ FVG එකේ මැද්දට අපි ගැහුවා ලයින් එක. ගැහුවට පස්සේ මොකක්ද වෙලා තින්නේ බලන්න මාකට් එක. මාකට් එක යාළුවනේ මෙන්න මෙහෙම මේ පල්ලෙහාට ගිහලා වඩ පේනවා. මේ විදිහට උඩට මාකට් එක ඇවිල්ලා තමයි නැවත පල්ලෙහාට මේ විදිහට ගිහිලා තින්නේ. හරි මැද්දට ඇවිල්ලා තිනවා මාකට් එක. බලන්න. මේක අපි මැද්දට හෝ මේක පහු කරන් යන්නත් පුළුවන්. මේක මැද්දට ගොඩක් වෙලාවට වදිනවා. අපිට අනිවාර්යයෙන්ම කියන්න බෑ. නමුත් ගොඩාක් වෙලාවට 95% ඒ කියන්නේ 95%ක්ම මේ වගේ ෆෙයා වැලියු ගැප් පිල් කරන්න මාකට් එක නැවත එතනට එනවා. ඉතින් බලන්න අපිට කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් මෙතනදී ගන්න පුළුවන් කමක් තියනවාද කියලා. අපි තව එකක් බලමුද. බලන්නකො මෙන්න මෙතන. මේ බලන්න මේ ෆෙයා වැලියු ගැප් එකක් තියෙනවා මෙතන. ඔයාලට පේනවා මේ කොළ පාට කැන්ඩල් එකක් තියෙනවා ටිකක් දිග ඩොජ් එකක් එක්ක. ඊට පස්සේ තියෙනවා මැද කැන්ඩල් එක. ඔන්න තියෙනවා තුන්වෙනි කැන්ඩල් එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙතනින් ඩොජ් එක අවසන් වෙලා තිනවා. පළවෙනි ඩොජ් එක අවසන් වෙලා තියෙන තැන සහ තුන්වෙනි ඩොජ් එක අවසන් වෙලා තියෙන. ඒ කියන්නේ මැද්ද නෙමෙයි ඊළඟ එක. බලන්න ඒක තමයි ෆෙයා වැලියු ගැප් එකක් විදිහට ගන්නෙ. එතකොට මේ කොළ පාටි කහ පාටින් ගහලා තියෙන එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. බලන්න මාකට් එක ඇවිල්ලා තියෙනවානේ. මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මේ මෙතන වැදිලා තමයි බවුන්ස් වෙලා තින්නේ පල්ලෙහාට. ඉතින් මේ විදිහට ඔයාට ක්‍රිප්ටෝ මාකට් එකේ ඕනම කරන්සි එකක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා forex trading කරනවා නම් XM trading එකත් එක්ක එකතු වෙලා ඔයාට forex උත් මේක කරන්න පුළුවන්. දැන් මේ මම අරන් තියෙන්නේ gold එක. මේ බලන්නකො gold එකෙත් මම ඔයගලන්ට example කීපයක් ගහගත්තා. හරි. බලන්න මෙතන ලොකු fair value gap එකක් තියෙනවා. දැන් මේ මාකට් එකේ මම ඉන්නේ live. දැන් අද ගත්තොත් 2023 සැප්තැම්බර් 10 ඉතින් මාකට් එක සිකුරායි දැන් ක්ලෝස් වුණාට පස්සේ 1919 තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. මේ බලන්න මේ මම අරන් තින්නේ මෑත කාලේනේ සිද්ධ වෙච්ච එකක්. එතකොට මේක ගත්තොත් එimhe අගෝස්තු 29 තමයි. අගෝස්තු 29 ක්‍රියේට් වෙලා තිනවා fair value gap එක. බලන්න මේ fair value gap එක ෆිල් කරලා තිනවා සැප්තැම්බර් 5. ඒකයි මම කිව්වේ මේක අපි මොන ටයිම් ෆ්‍රේම් එකකට දැම්මත් මේ මාකට් එක කොයිම මොහොතකදී හරි fair value gap එක ෆිල් කරන්න එයා එනවා. දැන් බලන්නකො මෙතන ලොකු fair value gap එකක් මෙතන තියෙනවා. මේ මොකක්ද වෙලා තියෙන්නේ? මෙයා මෙහෙම මාකට් එක උඩට ගිහිල්ලා ඔයාලට පේනවා fair value gap එක මෙතන ෆිල් කරලා තියෙනවා. ඉතින් ඔයා නිකමට හිතන්නකො මේ උඩම ටච් වෙච්ච වෙලාවක අපි හොඳ ෂෝට් එකක් ගත්තා නම් මොකද මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් බුලිෂ් fair value gap එකක් අරන් තියෙන. එතකොට අපි ෂෝට් තමයි කරන්න ඕනේ. ඉතින් ෂෝට් එකක් ගත්තා නම් අපිට ලොකු ප්‍රොෆිට් එකක් තියෙනවානේ. අපිට ඒක තමයි ඉවසීම තියෙනවා. මම කලින්ම කියන දෙයක් තමයි අපි ට්‍රේඩින් කරනවා නම් ඉවසීම තියෙනවා. සමහරක් විට ඔයා හිතන්න පුළුවන් මෙන්න මේ හරියේදී ට්‍රේඩ් එකකට අපි එන්ටර් වෙනවා. කොයි හරියේද මම ඒක පෙන්නන්නම්. මෙන්න මේ හරියේදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. මොකද අපි මේ FVG එක දැකලා. හරිද? මෙතනට එයි කියලා. නමුත් අපි නොසිතපු විදිහට මාකට් එක මේ විදිහට උඩට යනවා. නමුත් කලබල වෙන්න එපා. සමහරක් විට ඔයාලට ඒක ලොස් එකක් යනවා වෙන්න පුළුවන්. නමුත් ඔයා ඉවසගෙන හිටියා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක පල්ලෙහාට මාකට් එක ඇවිල්ලා තිනවා. ඉතින් මේකේ රහස මුකුත් නෙමෙයි. ඔයගේ ෆන්ඩ් එක ටිකක් වැඩි වෙන්න ඕනේ නේ. එතකොට අපිට මේක අල්ලන් ඉන්න පුළුවන්. දැන් ගොඩක් අය මම දකිනවා ඩොලර් 10 15 20 දාලා ට්‍රේඩ් කරන්න හදනවා. ඉතින් මොකද්ද ඊට පස්සේ වෙන්නේ? එයාට අල්ලන් ඉන්න මදි මේ විදිහට මාකට් එක දැන් එයා FVG එකක් දැකලා අපි හිතුව මේ හරියේදී එයා සෙල් එකක් දානවා කියලා. එතකොට මොකක්ද වෙන්නේ? හරි මේ විදිහට මාකට් එක උඩට ගියොත් එහෙම ඔයාගේ අර සල්ලි ටික මදි අල්ලන් ඉන්න. ඒක තමයි අපි හැම වෙලෙම කියන්නේ ඔයාගේ අනිවාර්යෙන් ඩොලර් 100කට එහාවත් ඔයාට forex වලදී හරි crypto වලදී හරි ඔයාගේ ෆන්ඩ් එක තියාගන්න පුළුවන් නම් ඔයාට පුළුවන් අල්ලගෙන ඉන්න ටිකක් වෙලා. ඊට වැඩියෙන් තියනවා කියන තවත් හොඳයි. සාමාන්‍යයෙන් මම කියන දෙයක් තමයි ඩොලර් 500ට උඩ account එකක් තියෙනවා නම් ඒ account එක loss වෙන සම්භාවිතාවය ගොඩක් අඩුයි. ඒ account හැමදාම වගේ profit කරනවා. මොකද ෆන්ඩ් එක වැඩි. දැන් අපේ අය ගොඩාක් loss වෙන හේතුවක් තමයි මේ පොඩි dollars නැත්නම් ඩොලර් 10 20 30 40 මේ වගේ 50 මේ වගේ පොඩි ප්‍රමාණවල වලින් ට්‍රේඩ් කරන්න යන එක. නමුත් අපි අපේ XM forex trading වලදී ඩොලර් 40ක් ඩිපොසිට් කරපු අයට වුණත් අපි profit අරගෙන දීලා තියෙනවා. ඒක අපේ signal group එකත් එක්ක එකතු වෙච්ච අය දන්නවා. අපි forex trading signals දෙනවා XM trading වලදී. ඉතින් අපේ XM trading VIP signal group එකට කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා පල්ලෙහා description එකේ Telegram channel එකේ link එක දාලා තිනවා. ඒ link එකට එකතු වුණොත් ඔයගලන්ට දැනගන්න පුළුවන් කොහොමද අපේ XM trading VIP
forex signal trading group එකට add වෙන්න කියන එක බලා ගන්න පුළුවන්. ඒ link එකට ඕගොල්ලෝ join වුණොත්. right එතකොට මම කතා කරගෙන ආවේ fair value gap ගැන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම market එක fair value gap එකක් ගාවට fill වෙලා තියෙනවා. market එක බලන්න මෙන්න මෙතන fair value gap එකේ තියෙන්නේ. market එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් උඩට ගිහිල්ලා ඔන්න මෙතන market එක touch වෙලා fair value gap එකේ touch වෙලා උඩට ගිහිල්ලා නැවත එයා පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ fair value gap හරහා මේක strategy එකක් කරගෙන ඔයාලට මේකේ හොඳ profit එකක් ගන්න පුළුවන් මේ FVG වලින්. ඉතින් තව දෙයක් ඔයාලට කියන්න ඕනේ ඔයා Binance එකත් එක්ක එකතු නොවන කෙනෙක් නම් ඔයාලට පුළුවන් Binance එකත් එක්ක එකතු වෙන්න. පල්ලෙහා description එකේ Binance සම්බන්ධයෙන් සියලුම videos දාලා තියෙනවා registration එකේ ඉඳලා සෑම දෙයක් ගැනම. ඉතින් ඔයාලට නොමිලේ $100ක් ලැබෙන විදිහට Binance account එකක් හදන්න ඕන නම් පල්ලෙහා description එකේ link එක දාලා තිනවා. ඒ link එක click කරලා ඉවර වෙලා ඔයාලට මෙන්න මේ විදිහට එන විදිහට ඔයාලට claim කරගන්න පුළුවන් විදිහට පල්ලෙහා description එකේ Binance එකේ link එක දාලා තිනවා. එකකින් ගිහලා register වෙන්න පුළුවන්. ඒ වගේම forex trading කරනවා නම් ඔයා XM trading හරහා කරන්න ඔයාලට nominal $30ක් හම්බ වෙනවා. ඒ වගේම මේ මාසෙදී ඔයගලන්ට bonus එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ $500 දක්වා ඔයා කරන සෑම ඩිපොසිට් එකක්ම ඩබල් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා $100ක් ඩිපොසිට් කරොත් ඔයාගේ account එකට $200ක් එනවා. $500ක් ඩිපොසිට් කරොත් ඔයාගේ account එකට $1000ක් එනවා. ඉතින් ඒ ඔක්කොම නොමිලේ ඔයාට බෝනස් එකක් විදිහට තමයි මේ මාසෙදි විතරයි මේ බෝනස් එක තියෙන්නේ. ඉතින් ඉස්සරහට තව බෝනස් හම්බ වෙනවා. මේ මාසේ යන බෝනස් එක තමයි මම කිව්වේ. කොහොමත් ඔයාට $30ක බෝනස් එක අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඒක ලයිෆ් ටයිම් හම්බ වෙන දෙයක්. ඉතින් ඔයාට පුළුවන් තාම XM trading එකත් එක්ක සම්බන්ධ නොවන කෙනෙක් නම් පල්ලෙහා description එකේ link එක දාලා තිනවා. ඒ link එකෙන් ගිහලා ඔයාලට nominal $30ක් ලැබෙන විදිහට ඔයාලට පුළුවන් XM trading account එකක් හදලා nominal trade කරලා ඔයාට profit එක අරගෙන ඒක withdraw කරගන්නත් පුළුවන්. ඒ වගේම XM trading කරන්නෙත් කොහොමද කියලා registration එකේ ඉඳලා සෑම දෙයක් ගැනම දාලා තිනවා. ඒකත් පල්ලෙහා description එකේ දාලා තිනවා. ඉතින් XM trading එකට අපි හදපු Telegram channel එක පල්ලෙහාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි XM trading VIP group එකට සම්බන්ධ වෙන්න කොහොමද කියලාත් ඒ Telegram එකේ අපි විස්තර දානවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද අපේ VIP signal group එකට සම්බන්ධ වෙන්නේ කියලාත් ඔයගලන්ට දැනගන්න පුළුවන්කමක් ලැබෙනවා. එහෙනම් යාළුවනේ අද මම සමුගන්න තමයි හදන්නේ. ඉතින් FVG සම්බන්ධයෙන් එහෙම නැත්නම් මේ fair value gap සම්බන්ධයෙන් මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එකේ comment කරන්න. තවදුරටත් FVG ගැන ඔයාලට ඉගෙන ගන්න ඕනේ නම් ඔයාලට දාන්න පුළුවන්. මේක පැහැදිලි මදි වගේ නම් ඔයාලට පුළුවන් පල්ලෙහා comment එකේ දාන්න මේක පැහැදිලි මදි. තවත් වීඩියෝ එකක් අපිට තිබ්බනම් හොඳයි කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ අදහසුත් බලාපොරොත්තුෙන් අද මම සමුගන්න තමයි හදන්නේ. ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.